මහා රාවණා දේවතා කන්නලව්ව. ඔබේ ජීවිතයට පැමිණ ඇති නොයෙකුත් බාධක, ලෙඩ රෝග, සතුරු කරදර සහ නවග්‍රහ අපල දුරු කර ගැනීම සඳහා ඒ මහා රාවණ දේව බලයේ පිහිට ඉල්ලා සිටින මහා බලගතු රාවණ කන්නලව්ව අද ඔබට ගෙන එන්නේ. මේ උතුම් මොහොතට ඔබ හැම කෙනෙක්ම සවන් දී ඔබත් මේ උතුම් කන්නලව්ව ශ්‍රවණය කර රාවණා දේවතාවුන් වහන්සේගෙන් පිහිට ආශිර්වාදය ඉල්ලගන්න. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. ඕම් නමଃ ශිවාය. ශිවපාද පද්මයම සරණ ගිය මහා ඥාන බලයෙන් අගතැන්පත් ත්‍රිලෝක විජයග්‍රහණය කළා.